වැඩසටහනක් අතරේ අපි ආවා මීගමෝට පොඩ්ඩක්. ඉතින් මීගමෝට ඇවිල්ලා අපි වැඩෙත් කරගෙන අපි දැන් රාජපක්ෂ උද්‍යානයේ අසලටත් ඇවිල්ලා ඉන්න. අපි මීට පෙර අපේ ස්කයි මීඩියා එකෙන් අපි මේ සම්බන්ධව අපි වැඩසටහනක් කරා. ඉතින් මේ ආපු ගමනම අපිට ඉතින් මේක උදේ වරුව දැන් 8ට විතර ඇති වෙලා. ඉතින් මේ අපි හිතුවා මේ අපිට මොන හරි කෙටි ආහාරයක් ගත යුතුයි කියලා. මම හිතන්නේ ශ්‍රී ලංකාවේ ආහාර සංස්කෘතිය ගත්තම ඉන්දියාව, ශ්‍රී ලංකාව, චීනය, ජපානය, ඇමරිකාව මේ ආදි වශයෙන් හැම රටකම ආහාර සංස්කෘතිය ගත්තම විවිධාකාර ආහාර සංස්කෘතියන් තියෙනවා ලෝකේ පුරා. නමුත් ශ්‍රී ලංකාව තුළ බොහෝ වෙලාවට ඉන්දියානු ආහාර, බටහිර ආහාර සහ නිකුත් දේවල් ව්‍යාප්ත වෙලා තියෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ තියෙන මේ උද්දමනය අනුව ආහාර ගැනීම මේ වන විට ලොකු ප්‍රශ්නයක් බාටපත් වෙලා තියෙනවා. මොකද අපි ස්කයි මීඩියා එකකින් අපි ෆුඩ් ගැන අපි වැඩසටහන් කරන්න උත්සාහ කිරීමේදී සමහරක් ව්‍යාපාරිකයෝ, සුළු ව්‍යාපාරිකයෝ මේ තියෙන අවිධිමත් ආර්ථික කළමනාකරණ නිසා ලංකාවේ දේශපාලඥයන්ගේ අද අපහසුතාවයට ලක් වෙලා තියෙන සමහරක් ආහාර ව්‍යාපාර බැසිලා තියෙනවා. සමහරක් ඒවා බොහොම අමාරුවෙන් ඇදගෙන යනවා. ඉතින් මේවැනි තත්ත්වයක් තුල අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නේ මෙවැනි අපහසුතා මැද්දේ හෝ යම්කිසි ආකාරයක තමුන්ගේ ව්‍යාපාර පවත්වාගෙන යන මේ ව්‍යවසායකින්ට වීඩියෝ නිෂ්පාදන ආයතනයක් හැටියට අපේ ධෛර්යය ලබා දෙන්න. එහෙනම් අපි දැන් යනවා විශේෂයෙන්ම මේ ව්‍යවසායකයා මගේ අසල්වාසී. අපි දැන් ගිහිල්ලාම බලමු මොකක්ද එතන තියෙන තත්ත්වය කියලා. යාවා මේ වෙළඳසැලට. මේ වෙළඳසැල තියෙන්නේ කොළඹ පුත්තලම් ප්‍රධාන මාර්ගයේ මීගම මහා රෝහල ඉදිරිපිට. ඉතින් උපලි දේවි රංගහලට හැරෙන මන්සන්දියට අසලින් තමයි පිටන්නේ. ඉතින් අද විශේෂයෙන්ම ආහාර පාන සහ මේ හැම දෙයකම පොඩි පුංචි ව්‍යාපාර බිඳ වැටිලා තියෙන මොහොතක. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ තරුණතම අර්බුදයක් තියෙන මොහොතක තමයි අපි මෙවැනි ව්‍යවසායකින්ම දිරිගන්වන්නට මේ උත්සාහ කරන්නේ. දැන් මම මේ මොහොතේ ඉන්නේ අපේ ව්‍යවසායකයා මගේ අසල්වාසී ප්‍රශංස ලෝව් මහත්මයාගේ අලුත්ම ව්‍යාපාරයක් එක්ක. ඉතින් මේ මහත්මයා මීට ඉස්සෙල්ලා හොඳ දැවැන්ත ව්‍යාපාරයක යෙදිලා හිටියා. ਉਹ දැනටත් ඒකේ යෙදිලා ඉන්නවා. ඉතින් මේ අපේ රටට බලපාපු ඩොලර් අර්බුදය නිසා මේ ව්‍යාපාරයේ යම්කිසි ආකාරයක ටිකක් මන්දගාමී වෙන්න උත්සාහ කරා. ඒක ලංකාවේ ව්‍යාපාර ස්වභාවය. ඉතින් මේ ආරම්භ කරපු මේ අලුත් ව්‍යාපාරය. ඒතකොට ප්‍රශංස මහත්මයා දැන් මෙතන දැන් අපි මේ කොළඹ සිට පුත්තලම මේ පැත්තට යනවා නම් එහෙම නැත්නම් පුත්තලම සිට කොළඹ දිශාවට යනවා නම් අපිට මෙතනින් යන පාරිභෝගිකයන්ට මේ ඇත්තම කිව්වොත් මේක ඉස්සර පීට්සා හට් එකට තිබිච්ච පීට්සා හට් එකට යාබදව පීටලා තියෙන කඩේ. එතකොට ඔබතුමාගේ මේ වෙළඳසැල තුල මේ පාරිභෝගිකයන්ට ලබා ගන්න පුළුවන් බඩු වහන්න උනත්. ඔව් එහෙමයි ඇත්තටම කිව්වොත් දැන් මෙතන අර මහා රෝහලයි, නවලෝක රෝහලයි, එතකොට ලැබ්, එතකොට බැංකු ඔය හැම දෙයක්ම තියෙනවනේ. එතකොට ඔය හැම එක්කෙනාටම අවශ්‍ය කරන්නේ විශේෂයෙන් මේ හරිය හොඳ කෑම කඩයක් නැහැ. ඔව්. ඊට අමතරව අපි විශේෂයෙන් මම පටන් ගත්තේ highland. ඒ කියන්නේ highland කියන්නේ දේශීය දෙයක්නේ. දේශීය දේ තමයි මම ගොඩක් උත්සාහ කරන්නේ ඉදිරියට අරන් යන්න. එතකොට highland තමයි මගේ ප්‍රධාන බිස්නස් එක මෙතන. නමුත් මෙතන වටපිටාවෙන් ලැබුණු ඉල්ලීම් එක්ක තමයි මම මේ කෑම ටිකක් දැම්මේ. මොකද මේ හරිය මිනිස්සුන්ට කෑම කන්න තැනක් නැහැ. මොකද මිනිස්සු ගොඩක් ඉස්පිරිතාල ඉස්සරහින් කන්න අකමැති භාවයක් තියෙනවා. ඊට අමතරව තියෙන වෙළඳසැල් තියෙන ඔක්කොම මහ පරිමාණ වෙළඳසැල්. ඒ වලින් කන්න මිනිස්සුන්ට සල්ලි නැහැ. ඒ කියන්නේ බනිස් ගෙඩියක් ගිහිල්ලා කන්න ඒ මිනිස්සුන්ට රුපියල් 300 400ක් ඕන. ඉතින් ඒ හින්දා තමයි
මේ මිනිසුන්ගේ මේ හරියෙම ඉන්න මිනිසුන්ගේ ඉල්ලීම මත තමයි මම කෑම ටිකක් දැම්මේ. ඒ අනුව තමයි කෑම දාලා Nescafe machine එකක් දාන්න තාත්තේ. නැත්තම් මගේ මේන් බිස්නස් එක highland. highland නිෂ්පාදන තමයි මම ඉක්මනට බලාපොරොත්තු වෙන්නේ. ඒකෝට දැන් ඔබතුමා මීට ඉස්සෙල්ලා කළ ව්‍යාපාරය මොකද හිතන්නේ? ඒ ව්‍යාපාරේ උනේ අපේ මේ රටේ තියෙන පවතින තත්ත්වයක් එක්ක අපිට ඩොලර් එක ප්‍රශ්නයක් වුණා. අනික තමයි විශේෂයෙන් මේ රටේ ගැව්වනේ මේ ප්‍රධාන මොනවාද අත්‍යවශ්‍ය වහන්න විතරක් ගෙන්න ඕන කියලාද? ඒ හින්දා දැන් අපි ගෙන්නුවේ සුපර් මාකට් ට්‍රාස්ට් එතකොට මේ පීසර් බොටල් කූලර් ඒ වගේ දේවල්. ඒතර ඒවා අපේ නැවතුණා. එතකොට අපි ඒකත් එක්ක අපි නිවසේ රැඳෙන්න වුණානේ සෑහෙන කාලයක්. ඒ අතරතුරම මගේ කල්පනා කළා මම මොකද්ද කරන්න ඕන, මට මගේ පවුල ජීවත් වෙන්න ඕන, අපි ඉදිරියට යන්න එපා. අපි එකතන රට නැවතුණා කියලා අපිට නවතින්න බෑනේ. ඒ අනුව තමයි මම හිතලා මේ වැඩසටහන පටන් ගත්තා. ඇත්තෝෂයෙන්ම වැදගත්ම කතාවක් මෙතන කියුණා මේ highland කියන්නේ දේශීය ව්‍යාපාරයක් කියන එක. අපි දන්නවා දැන් සෝමාවතියට අපි වන්දනාව එහෙම යනකොට ඒ සෝමාවතියවට කිරි ගොයින් ඔවුන්ගේ හරක් නැවුම් තනකොළ තමයි වනාන්තරස්සේ හරක් ආහාරයට ගන්න. ඔවුන් වනාන්තරයට හරක් ටික බැහැර කරලා ඊට පස්සේ මම දකිනවා දැකලා තියෙනවා බොහෝ වෙලාවට කිරි නිෂ්පාදන අරන් යන්න විවිධ ආයතන අසලේ වාහන නතර කරගෙන ඉන්නවා. ඉතින් මේ ඔස්සේ කිරි ගොවියට පවා යම්කිසි සහනයක් ලැබෙනවා. මෙතුමත් කාලයක් මෙතුමත් ගව පාලනය කරා. ඒ කියන්නේ මේ ගුරුවරු දෙපළගේ පුත්‍රයෙක් මෙතුමා. ඉතින් මෙතුමත් පරිසරයට මෙතුමා වගා කරා, ගවයින් පාලනය කරා. ඒ වගේ මේ සරල ජීවිතයකට හුරු වෙච්ච ව්‍යවසායකෙක්. ඉතින් මේ ඉදිරියේදී දැන් තවදුරටත් මේ ව්‍යාපාරය වැඩි දියුණු ගැනීමේදී ඔබ බලාපොරොත්තු වෙන අදහස් මොනවාද? අපේ මේ highland කියන නිෂ්පාදනය සමහරක් කාලයකට මේ නිෂ්පාදනය අඩුයි. ඒ කියන්නේ මම මේකෙන් ඇත්තටම පණිවිඩයක් දෙන්න හදන්නේ පුළුවන් නම් මේකට අදාළ බලධාරී මේ අපේ රටේ ඉන්න පුංචි ගොවීන් විශේෂයෙන් කිරිහරක් මේ හදන අය. එතකොට එහෙම නැත්නම් ණයක් හරි මොන හරි ක්‍රමවේදයක් දීලා ඒගොල්ලන්ට සපෝට් එකක් දීලා ඒගොල්ලන්ගේ නිෂ්පාදනය වැඩි කෙරුවා නම් අපකද මේ highland එකට ඒ කාලෙට සමහරක් කාලට බඩු අඩු වෙන්නේ කිරි නිෂ්පාදනය අඩු වෙනවා. ඉතින් අපි ප්‍රධානම බලන්න ඕන ඒ කිරි නිෂ්පාදිත වැඩි කරගන්න. ඉතින් අපි බලන්න ඕන මේ රටේ වැඩි මේ ඒ වගේ ඉන්න ඒ ගොවීන්ට අපි යම් කිසි දෙයක් මොකක් හරි රජයෙන් අනුග්‍රහය මේක වැඩි දියුණු කරන්න කරලා දෙන්න. එතකොට අපිට මේ පිට රටින් ගේන්න ඕන මේ කිරි පිටි ටික කිරි නිෂ්පාදන ආශ්‍රිත නිෂ්පාදන මොකුත් ගේන්න ඕන. අපිට තියෙන ප්‍රධාන කම්පැනි දෙක තුනක් මේ රටේ හොඳ මේ කිරි නිෂ්පාදනය කරනවා. ඉතින් මේ දෙක තුනට සපෝට් එකක් දෙන්න පුළුවන් නම් මේ තියෙන කිරි ටිකෙන් ඒක තමයි වැදගත්ම දේ. ඉතින් මම ඉල්ලන්නේ ප්‍රධානම බලධාරීන්ගෙන් පුළුවන් නම් මේ ගොවින්න මේ ඉහළට අරගෙන අපේ රටේ හොඳ ස්වයං පෝෂිත කිරි නිෂ්පාදනයක් ඇති කරන්න කියලා තමයි. එතකොට අපිට දේශීය කිරි නිෂ්පාදනය මොකද දැන් මේ මාසයක් මම මෙතන දාලා මට තේරෙනවා අපේ මිනිස්සු කොච්චර කැමතිද දේශීය දෙයට කියලා. විදේශීය දෙයකට වැඩිය දේශීය දෙයට කැමති. මිනිස්සු මිල ගණන් අහන්නෙත් නැහැ. මිනිස්සු හරි කැමති දේශීය දෙයට. ඉතින් ඇයි අපි මේක උස්සලා ඉදිරියට අරන් යන්නේ නැත්තේ? ඒක අරන් යන්න නම් අපි මේකට අවශ්‍ය කරන ප්‍රධාන දේ තමයි කිරි. කිරි ආශ්‍රිත නිෂ්පාදනය වැඩි කරන්න නම් අනිවාර්යෙන් කිරි නිෂ්පාදනය වැඩි කරන්න ඕන. ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ ප්‍රධාන වශයෙන්ම බලධාරීන්ගෙන් මේ වැඩේ කරලා දෙන්න කියන්නේ. එතකොට අපිට පුළුවන් මේ රටට ඩොලර් මෙහෙන් අරන් දෙන්න පුළුවන් අනිවාර්යෙන්ම අපිට. මෙහි කිරි පිටි නිෂ්පාදනය අපි කරනවානේ. ඔව්. ඒතරයි මේ කිරි පිටි අපිට පිටරට අරින්න පුළුවන් තත්ත්වයක් උදා කරන්න පුළුවන්. ඉතින් ඒකයි මම කියන්නේ පුළුවන් නම් ඔය ලොකු ෆාම් දාන්න. ඔය වගේ ව්‍යවසායකින්ට දෙන්න අතහිත දෙන්න. එතකොට ගොඩ එයි.
ව්‍යවසායකෙක් හැටියට ප්‍රශංස ලෝ මහත්මයා ඔහුත් එක්ක පුද්ගලිකව සාකච්ඡා කරද්දී ඔහුට හොඳ දැක්මක් තියෙනවා, හොඳ වැඩපිළිවෙලක් තියෙනවා. ඉතින් මේක මේ බලන දේ මම කියන්නේ මේක මේ වීරි අලින්ට වීණා වාදනය කරනවා හා සමාන දෙයක් වෙන්නේ නැතුව මේ රජයේ බලධාරීන් කියලා තියෙන ඇමතිවරු ඉන්නේ. ඉතින් මේ අය මේ රට දියුණු කරන්න නම් ඒක මේ රැට ප්‍රවෘත්ති වල ඇවිල්ලා වොයිස් කට් එකට විතරක් සීමා කරන්නේ නැතුව මේ සියලු ඉදිරියේදී දේශපාලන ජයග්‍රහණය බලාපොරොත්තු වෙන දේශපාලන ව්‍යාපාරවල තිල්ලා සිටිනවා. මේ සිස්ටම් චේන්ජ් එකක් අනිවාර්යයෙන් මේ රට තුල වෙන්න ඕනේ. මෙවැනි තරුණ ව්‍යවසායකයෝ තමුන්ගේ හිතේ තියෙන ගැඹුරු අදහස් එළිදක්වන්න බැරුව බොහෝ විට මේ මුළු ලංකාව පුරාම ඉන්න මෙවැනි අය. ඉතින් ඒකට හොඳ උදාහරණයක් ප්‍රශංස ලෝව මහත්මයා. ඉතින් ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා මෙවැනිම තරුණ ව්‍යවසායකින් ඔබට හඳුන්වලා දෙන්න. ඒ වගේම මීගොබ ස්පිරිතාලෙට මෙතුමා කිව්වා වගේ නවලෝක රෝහලට මාරිස්ටලා විදුහලට මේ එන සියලුම පාරිභෝගිකින් අපි ඉල්ලා සිටිනවා ඔබට බඩිස් කිඩියක් කන්න ඕන නම් ඔබට එක් බන්නයක් කන්න ඕන නම් ඔබට රෝල්ස් එකක් කන්න පුළුවන් නම් ඕනනම් අයිස්ක්‍රීම් එකක් කන්න කිරි එකක් බොන්න නෙස්කැෆේ එකක් බොන්න ඔබතුමාගේ ආයතනය සම්බන්ධ ඔබතුමා අවසාන වශයෙන් මම හිතනවා ඒක තියයි කියලා ඊට පස්සේ අපි එතුමාගෙන් මහගමු මේ ආයතනයේ නම සහ එතුමා අරින වෙලාව සහ එතුමා වසන වෙලාව සහ එතුළු සියලු වැඩ පිළිවෙල. රාත්‍රී 8යි වෙනකම් කඩේ වෙලසල ඇරලා තියෙනවා. ඉරිදා විතරක් හවස 2 වෙනිදි වෙලසල වහනවා. මම ඉතින් මේකෙන් ඇත්තට මෙතන බලාපොරොත්තු වෙන්නේ පාරිභෝගික ජනතාවට මෙතනට මේ අපේ වෙලසලට ආවිලා යම් කිසි භාණ්ඩයක් මෙලදී අරන් එයාට මට දෙන්න පුළුවන් උපරිම තෘප්තිමත් දේ තමයි මට දෙන්න මම බලාපොරොත්තු වෙන්නේ. දැන් මොනවාද අයිස්ක්‍රීම් එතකොට නෙස්කැෆේ තව තියෙනවා අයිස්ක්‍රීම් නෙස්කැෆේ එතකොට කෑම ජාති හැම දෙයක්ම තියෙනවා. එතකොට කිරි නිෂ්පාදනාංශ ෆ්‍රෙෂ් මිල්ක් highland සුපෝෂද කුණු බඩු වර්ගද එතකොට බයිට් අයිටම්ස්ද එතකොට දවසේ කිරි කියලා තියෙනවා පෙළ කිරි වර්ග තියෙනවා යෝගට් තියෙනවා කල් කිරි තියෙනවා ඒ වගේ අපි හැම නිෂ්පාදන ඒ කියන්නේ මෙතන දෙන ඕනම තරහදෙවියෙක් කෙනෙක්ට ඕන කරන දේ මෙතන ලබා ගන්න තමයි මම හදලා තියෙන්නේ. මේ පුංචි කඩේ වුණාට. සහ ඔබතුමා මේ පිරිසුදුකම කියන එක ආහාරයේ අනිවාර්යයෙන් ඒක තහවුරු කරනවා නේද? ඒක අගය කරනවා. මට ඒක නැත්තම් මෙතන සාර්ථකත්වයක් නැහැ. ඔව් මම හිතන්නේ ලෝකේ අපි වෙන රටවල් වල ගත්තත් උන් පුදුම විදිහට ආහාර වල පිරිසුදුකම ආරක්ෂා කරනවා. මම හිතන්නේ ඔබතුමා ඒක ඉහළින්ම ඒක ආරක්ෂා කරයි කියලා මම විශ්වාස කරනවා. ඒකට අපිට ඒකට සාක්ෂිත් තියෙනවා. මෙහෙම තියාගෙන ඉන්නවා කියන්නේ. ඉතින් එහෙනම් මේ අපි ආරාධනා කරනවා නැවතත් අපි කියනවා මීගොමු මහස්පිරිතාල නවලෝක රෝහල මාස්ලා විදුහල ආදී කටුපිටියේ දේවස්ථානට යන මන්සන්දිය රාජපක්ෂ උද්‍යානයට යන මන්සන්දිය මේ සියලුම මරමස්ථාන පිහිටලා තියෙන සුවිශේෂී පුංචි රෝමේ තැනක තමයි මේ ඔබතුමාගේ කඩේ නම මගේ කඩේ නම ප්‍රධාන කඩේ නම තියෙන අපි highland යන්නේ මගේ නම හැටියට යන්නේ ඩේලි ඩක්ස් කියලා නමින් තමයි මම යන්නේ. ඔව්. ඩේලි ඩක්ස් කියලා නමින් තමයි මගේ කඩේ අඳුරලා දෙන්නේ. ඔව් එහෙමනම් අපි ආරාධනා කරනවා මෙතනට එන්න කියලා. ඉතින් යන ගමනම අපිවත් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න සහ මේකට කමෙන්ට් කරන්න. අපි නැවතත් මෙවැනි ශ්‍රී ලංකාවේ ආර්ථිකය නගා සිටවන්න උත්සාහ කරන ඒකට සක්‍රීය වැඩ කරන තරුණ ව්‍යවසායකෙක් හෝ ව්‍යවසායිකාවක් එක්ක අපි නැවතත් මෙවැනි වීඩියෝ එකක හමු වෙමු.